හෙලෝ මගේ රත්තරන් යාළුවෝ, ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Yellow Baby part 4. Part 4 එක මං part තුනක් දැම්මා, මේ තියෙන හතරවෙනි එක. අපි ඉතින් මේ හරියෙන් තමයි නැවැත්තුවේ මේ වීඩියෝ එක. මොකද්ද? කවුද සද්ද කරන්නේ? කන පැලෙන්න ගහන්නේ. ඉතින් ඔයාලා මතක ඇති part 3 එකේ අන්තිමට අර Yellow Baby තල්ලු කරන පොඩි එකව තල්ලු කරන අපේ රොබෝ ටික මතක ඇති. කවුද බං සෙල්ලම් කරන්නේ මේ? මොකක් හරි ලොකු අවුලක්. අම්මෝ යෝ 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 මේ කව සෙල්ලම් කරනවා. ගණින් පොඩි කමේ කන බලා ගන්න තමයි මට කියලා. හරි අපි මේක ගමු එහෙනම්. මේකට දැම්මා. ඉතින් මේකයි මොකක්ද දාන්නේ මං දම් පාරයි. එතන ඉර ළඟ. දැන් අපි දැම්මනේ කොළයි දැම්මා. එතකොට දමුයි නිරුයි දාන්න. බලමු නේ තව ආවේ නැද්ද? හරි හැදුණු සුප් පහනේ. අනේ සූප්පුවක්. මේකෙන් මොකද දන්නේ නැහැ වෙන්නේ. ඒ කහ පාට එක දැම්මම බබාගේ බර වැඩි මොකද? අන්න එහෙම සීන් නෑ නේ මතක. මොන එකක් ඔන්න ඔය දාලා බලමු මොනවද වෙන්නේ කියලා බලන්න. ඊයා මේක බලන විදිහ. ඊ කා ගිනි ගත්තා. ඒ මේක ගිනි ගත්තා. මෙන්න ගිනි ගන්නවා යා. මේ මොකද මේ වෙන්නේ? යෝ කරන්ට් වදිනවා. අඩෝ සිරාවටම. පොඩි එකා මේ උඹ මොන හරි කරනවද? උඹට මොකද බං වෙලා තියෙන්නේ? ආ හරි හරි මට දැන් මතක් වුණේ. හරි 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 හරි. මේකා ගිනි තියලා ගන්න ඕනේ. අම්බෝ මේක පිච්චෙනවද දැන්? ඔයා ගිනි තියන්න ඕනේ. එකයි මට ඔය අයිසි වැඩි දැක්ක. මෙතෙන් කොහෙද? ඒ කොහෙද යන්නේ? ඒ පොඩි එකාගේ කාමරේට. යෝ. ඕහෝ දොර වැහුවා. කද්දගේ මූණේ හැටි. ඉමර්ජන්සි ඉමර්ජන්සි. හරි ඉමර්ජන්සි සූප්පුව ගන්න ඕනේ. ඉමර්ජන්සි සූප්පුව. යෝ මායා සූප්පුව, මායා සූප්පුව වෙයිට් මා යෝ මෙහෙ නෙමෙයි බං. කවුරු හරි මට ගහනවත් අම්මට හුදු. මේ මල්ලි මේ මායා සූප්පුව. ඔයා බය වෙන්න එපා. ඔයා බය වෙන්න එපා. යෝ don't worry. යෝ රොබෝටික් don't worry. මං පොඩි එකා හොයාගන්න. එකා සෙල්ලම් බඩු වලින් ගහනවා මේ. මොකෝ කට ඇරෙනවද උඹ? ඔන්න ඉඳන් කට වහන්නම්. යෝ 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 දොරක් කරුණ දොරක්. මොකද්ද මේක? හා ඕ මේකේ කරන්ට් වදිනවා. මොකද්ද මේ වෙන්නේ? මොකද්ද මේ ඒකෙන් වෙන්නේ මචං? යෝ මගේ ෆෝන් එකේ අදත් බැටරි නෑ. පොඩි අඩ අඩ ලැග් එකක් යනවා, පොඩි ගණන් ගන්න එපා. මොකද කරන්න ඇත්තේ? නම් තේරෙන්නේ නෑ. මේ ස්විච් වගේක් තියෙනවා. මේ ස්විච් ටික ගානට දාගන්න මං හිතන්නේ ඇත්තේ. ඊසි වැඩිනේ. හරි ඊට පස්සේ මේක දාලා බලමු. හරි ගියා. හරි ගියා. වැඩේ ගොඩ බඩු හරි ගියා. දන්නවනේ කවුද මං කියලා. මොකද්ද මේක කරන්නේ? ඒ මේන් අරක ගැව්වට පස්සේ මේක පා වෙනවා. අඩෝ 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 අඩෝ. ඒ මොකද ඒ වුනේ? බෝලේ වැටුණා. බෝලේ වැටුණා. ඒ යන් බෝලේ අහුලගමු, බෝලේ අහුලගමු. බෝලේ ගන්න, බෝලේ ගන්න. එන්න බෝලේ අනේ. ඈ? අන්න අරක කැඩුවා. පොඩි එකා මේ යෝ පොඩි එකාට යක්ෂයා මොන රාජයා වැහුණා. ඊ මට මොකක්ද දැන් කරන්න කියන්නේ? ඉවරයි. යෝ ගුඩ් නයිට්.. මොකද්ද කරන්නේ? මට යන්න තැනක්වත් නෑ. අයියෝ අනේ යන්න තැනක්වත් නෑ කෝ. හෝ හිතලා ගේමක් ගහමු. මේකෙන් ගහමු, මේක ගහමු, මේක ගහමු, මේක ගහමු, මේක ගහමු, මේක ගහමු, මේක ගහමු. ආ අරගන්න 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 අරගන්න. මේ චුට්ටක් ඇති මේ කඩෙන්ඩ. ඌ හරි අම්බු ඉවරයි. ඒ මුගේ උඩට පයින්න කියලා කිව්වේ. මං පැන්නා. යෝ නැග්ග කොහොම හරි. අරක දොර කැඩුවද? මොකද උනේ? රොබෝ ඩික්කට මහන්සි වගේ. එන්න රොබෝ ඩික්කා. යෝ. යෝ මට බහින්න කියලා නේ කියන්නේ. තාම වැහිලත් දන්නේ නෑ අර උඩ යකානේ. මොකද්ද? ඒ ඒ ඒ පොඩි ලැග් එකකුත් යනවා. මේක කෑලි හොයා ගන්න ඕනේ කොහෙන් හරි දැන්. බෝලේ නිකන් ගන්න බෑ. ආ කෑල්ලක් තියෙනවා. එක කෑල්ලක් හරි. අනික් කෑල්ල කොහෙද? මේ තියෙන අනික් කෑල්ල. මේ දෙක එකතු කර. යෝ යෝ යෝ. ඒ එකතු වුණා. යෝ ලැග් එකකුත් යනවා ඒ අසන. යෝ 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 යෝ. මෙයාට දෙන්නලු. කම් ඔන් රොබෝටික් මං බේරිලා එන්නම් කොහෙන් හරි. රොබෝටික් don't worry. අම්බෝ. මොකද්ද වෙන්නේ? අම්බෝ. දැන් නම් බයයිත් වගේ මට නම්. උඩට යන් බලන්න. ඒ යකා ළමයාට යක්ෂාරූಢ මොන රාජයා වැහිලා. අම්බෝ අති අරිනවා. කෝ බෝලේ. සුපිරි වැඩක් කරේ ආදරෙයි. මෙතන මේ තියන්න බෑ. පහ පාරක් වෙනවා. එකනේ ටෙක්නොලොජියා. දුවපන් දුවපන්. ආ මේක බරයි වගේ බං. ඒ ආන් අරු එනවා ඒ. යෝ අරු ආවේ. මේක තියපන්. රොබෝ ටික දොර වහන් ඉන්නේ. රොබෝ ටික දොර වහන්. රොබෝ ටික you can do it. You can robot ටික. අඩෝ අඩෝ ඒක උඩ යනවා බං. මොකක් හරි ලොකු දෙයක් වෙන්න වගේ යන්නේ. යෝ ඒ රොබෝ ටික. රොබෝ ටික. ඒ මාව කෑවා. මාව කෑවා. අනේ what happened? යෝ රොබෝ ටික කැඩ මැරි. යෝ රොබෝ ටික කැඩිලා. අනේ මීයා. අනේ රොබෝ ටික. මට දැන් මොකද්ද කරන්න කියන්නේ? කෝ දැන් මෙතන තිබ්බ තඩි බෝල ඒකවත් ගන්න වෙයිද? ඒ ඒ ඒ මොකද්ද වෙන්නේ? ඒ ඒ මේකේ මුට පණ එයිද දන්නේ? මට ඒ පණ තියාගෙන ඉන්න. මේකට පණ දීපන්. ඒ යෝ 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 මොකක් හරි වුණා. ආ හරි හරි මුට පණ දෙයි වගේ. ආ මොකද්ද කරන්න කියලා? රොබෝ ටික මට හොයාගෙන දුක. මම මෙතනට වෙලා තියෙන සංකේතයක්. යෝ එයා තමයි සුපිරිම එක්කෙනා මේ වීඩියෝ එකේ. මටත් වඩා සුපිරි වැඩක් කරා ඔයාලා. පොර මං හිතන්නේ අය හැදෙයිද දන්නේ නෑ නේද? ආය මොකක් හරි ඔය එහෙම වෙන එකකුත් නැති වෙයිද දන්නේ නෑ. යෝ මොකද්ද වෙන්නේ? ඒ ගේම් එක ඉවර වෙන්න වගේ යන්නේ. පාර්ට් 4න් ගේම් එක ඉවර කරයිද මො? බලමු. ඊ අර ලාංඡනය හැදුනා. අර ලාංඡනය අම්මට සිරි.. අඩෝ ඒකේ පවර් එකක් ගියා. අම්මට සිරා ලාංඡනේ. ඒ ඒ ඒ අරු ආයෙත් එනවද? ඒ මෙන්න ඇරෙනවා. ඒ ආ පොඩි එකා කමින්. අඩෝ පොඩි එකා බය නෑ යකෝ. ඒ ඒ පොඩි උන් පහක් හතර පහක් ආ මට හුඩු. කෑව නේද බිමට වැටෙන්න. ඒ මොකද්ද වෙන්නේ? යෝ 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 මට නම් දැන් තේරෙන්නේ නෑ මුකුත්. යෝ මං ඉවරයි වගේ. යෝ ආන් අරු ආවා. Why did you bring him here? යෝ මාව ඇහැ කයි වගේ. ඇහැට කටක් තියෙනවා. තියෙනවා නම් කලින් කියන්න එපා. ඒ ඌ මාව අදිනවා. Not this time ඈ. මොකක්? මොන ගොබඩ ඒකයි කරේ? මොකද වෙන්නේ? යෝ ගේම් එක ඉවරයි. Thanks for playing this no, new chapter. හරි හරි. In the meantime, you can keep up date with on X Discord. මේක ඉවරයි. ගේම් එක ඉවරයි. අලුත් චැප්ටර් එකක් එනකන් අපිට බලන් ඉන්න තමයි කියන්නේ. ඉතින් යාළුවෝ අලුත් චැප්ටර් එකක් ආපු ගමන් මම දානවා. අපිට මේ ගේම් එකේ අන්තිමට දුක හිතෙන දෙයක් වුණා. අපේ රොබෝටික් රොබෝටික් එකක් කැඩුනා. රොබෝටික් එකට යන්න වුණා. ඒක හරිම දුකයි. එහෙනම් ඉතින් අද අපි යනවා. එහෙනම් කොල්ලනේ කෙල්ලනේ. අනිත් අපි ගියා.